කියන්නේ ඔයා කොල්ලෙක්ව රෙකමන්ඩ් කරනවද? මේ අපේ පැංචා 999. අලුත් කන්ටෙන්ට් එකක් හැදෙන්න යන්නේ ජනියා රෙකමන්ඩ් කරපු ප්ලේයර්ත් එක්ක ජනියා ගහනවා 206. එයා මං හිතන්නේ මේ වුණේ නෑ ලයිව් එකේ කාලෙකට පස්සේ. බලමු මොකද වෙන්නේ කියලා ගයිස්. කැපුණා එප්පනේ. ආ ජනියා ඔෆර්! නියමයි. ඕන් බලපන් ඇවිල්ලා කියන්නේ අනේ ඉවරයි. වන් ඇන්ඩ් ඔන්ලි ෂෝ එකක් තියෙන්නේ. අන්නේ. අම්මාඩා ඔව් මොකද්ද කියන්නේ? ටූර්නමන්ට් කන්ටෙන්ට්. මාරු ප්ලේස් එකක් තියෙන ජනියට තමයි. හරි. ඉසි Facebook it's of follow. One man show එකක් තියෙන්නේ. වෙන්නේ නෑ බං. ඔව්. මේ පසු වෙනවා විතරයි වෙන්නේ. බයි. මගේ ආ මං කියන්න ඕනේ ඉතින්. ආ ජනියා දිහා බලද්දි මම පැංචා කිව්වේ දැන්. ගහපන් සුපර්. නියමයි. සයිලන්ට්. සුදු වෙනවා. සයිලන්ට් පාරක්. නෑ ඊ ඌනි අම්මට උඩ. නෑ පැත්ත යවලා පැංචා ගියා උඩ පැංචා ගියා. රීසන ආ ආ හරිනේ. කිල් තියනවා අර කුකුළු පිටින් ගහන මැරෙන්නේ නෑ. නියමයි. මට හුඩු වෙනවා මේ පැංචා බානවා බෑ මං. හලෝ රික අම්මා නියමයි. එක මේ වල ඉතින් ඒක මතක් වෙනවා. අම්මා. අඩෝ ලාල් ස්ටේෂන් ස්පීඩ් එක කොහොමද දන්නේ? හොඳයි නේ අර කට්ටිය දාලා තිබ්බේ අම්බානේ. නියමයි. පැංචා. සුපිරි. ඊ ලොං ෂොට් එකක් ඇතුලේ බං. නියමයි. අම්මෝ. නියමයි.